₹4000ක් වගේ මුදලකට බජට් ලස්සන ගේමින් කීබෝඩ් එකක් ගන්න තියෙනවා නම් වාසි නේද? එහෙනම් ඕගොල්ලෝ මේක තුලා ඉන්නේ හරිය වීඩියෝත් එක්ක අද රිවිව් කරන්න ලෑස්තිනේ. ගේම් බලන්න පුළුවන්. Havit අලුත් ගේමින් කීබෝඩ් එක. ඉතින් මේක රුපියල් 4000ක් වගේ මුදලකට තමයි අපි මිලදී ගත්තේ. මේක බජට් ගේමින් කීබෝඩ් එකට කීබෝඩ් කැටගරි එකට අයිති වෙන එකක්. ඉතින් මේක ලයිට් සිස්ටම් එකක් තියෙන ලස්සන RGB. එහෙනම් අපි ඉක්මනින්ම අන්බොක්සිං එකට. ඉතින් මේ විදිහට තමයි ඔකට බොක්ස් එක පේන්නේ. මේ බොක්ස් එක පිටිපස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ ගේමින් කීබෝඩ් එක විස්තර සේරම මේ වගේ මේක මොනවට සපෝට් කරන්න කියලා මම ඉස්සරහට කියන්න. ඉතින් මම මේ විදිහට මේ බොක්ස් එක ඕපන් කරනවා. ඉතින් ඔකට පේන්නේ නැති මෙන්න මේ විදිහට හොඳට මේක පැකින් කරලා තියෙනවා. ඉතින් මේ විදිහට මම පැක් එකෙන් අයින් කරලා මේ විදිහට මම කීබෝඩ් එක එළියට ගන්නවා. ඉතින් ඔකට පේන්නේ නැති මේක මේ USB කේබල් එකක් තියෙනවා. ඉතින් අපිට ඒක ලැප් එකට ප්ලග් කරගන්න තව PC එකට ප්ලග් කරගන්න පුළුවන් USB කේබල් එක මගින්. ඉතින් මේක මොනවද සපෝට් කරන සිස්ටම් කියලා කිව්වොත් එimhe XP වලට Vista වලට සපෝට් කරන එක Windows 7 Windows 8 Windows 10 Linux ඒ වගේ Mac Apple Mac වලටත් මේක සපෝට් කරනවා. ඉතින් මේක මට ප්‍රධාන විස්තර විදිහට කියන්න තිබ්බනම් දැන් මම අන්බොක්සින් එකේම කිව්වා ඔන්න ඔය ටික විතරයි. ඉතින් මේක මම පාවිච්චි කරද්දි මම පෞද්ගලිකව කැමති දේවල් කිහිපයක් මම කියන්නම්. ඉතින් මම ගොඩක්ම කැමති මේක ලයිට් සිස්ටම් එකට ඒක ගොඩක් චාම් විදිහට තියෙන ඒ වගේම ඒ RGB ලයිට් සිස්ටම් එක ගොඩක් ලස්සනයි. ඒක ඔයගොල්ලෝ මේ වීඩියෝස් වලින් පේනවා ඇති. ඉතින් ඒ වගේම මේක කීස් මම මේ කීස් ටච් කරාම මේක ටච් වෙන විදිහටත් මම ගොඩක් කැමති. ඒ කියන්නේ මේක ගොඩක් සොෆ්ට් විදිහට ටච් වෙනවා. ඒක නිසා මම ගොඩක්ම මේ කීබෝඩ් එක කැමති දේවල් දෙකක් තමයි මේක. ඉතින් මේක තමයි Havit ලාගේ බජට් එකට තියෙන හොඳ කීබෝඩ් එකක් කියලා මට අනිවාර්යයෙන් රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයා මේක බයි කරනවා නම් අනිවාර්යයෙන් Havit page එකෙන් ඔයාලට බයි කරන්න පුළුවන්. නැත්නම් site එකෙන් බයි කරන්න පුළුවන්. ඉතින් නැත්නම් ඔයාලට ළඟම තියෙන computer shop එකෙන් මේ brand එකේ name එක කියලා ඉල්ල ගන්න පුළුවන්. මම මේ brand එකේ සම්පූර්ණ name එක ඔයගොල්ලෝ මම description එකේ දාලා තියෙනවා. ඉතින් මේක ඔයා use කරනවා නම් ඔයාගේ experience එක කොහමද? මේක ගැටලු මොන හරි ඇති වෙලා තියෙනවනේ ඒවත් කමෙන්ට් කරන්න අනිවාර්යයෙන් ඔයා මේක use කරනවා නම් ඒ වගේම මේක ගැන අදහස් මේක RGB light system එක ගැන මොකෝ ඔයගොල්ලන්ට හිතෙන්නේ කියලාත් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඉතින් මේක බජට් එකට හොඳද කියලාත් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඔයගොල්ලෝ මේක පාවිච්චි කරනවා නම්